සාදරයෙන් පිළිගන්නවා YTN YouTube channel එකට. අද වීඩියෝ එක අරන් ඇවිල්ලා තියෙන්නේ ස්පින් වීල් එක කරකවලා කොහොමද සල්ලි හොයන්නේ කියලා. ඒ හොයාගත්තු සල්ලි ටික කොහොමද බැංකුවටම ට්‍රාන්ස්ෆර් කරන්නේ. ඊට පස්සේ ඔයාලා යන්න ඔයාලා Google Play Store එකෙන් සර්ච් බාර් එක ගහන්න ස්පින් වීල් earn money කියලා. ඊට පස්සේ ඒක උඩම තියෙන ඇප් එක ඕපන් කරගන්න. ඊට පස්සේ මම මේ වෙද්දි ඩවුන්ලෝඩ් කරලා තියෙන්නේ. ඒකට ඕපන් දීලා ඔයාලා යන්න. ඊට පස්සේ මේ එන ඒ ලව් එකට දෙන්න අපිට ඔප්ෂන් පහක් දෙනවා. ඒ ඔප්ෂන් පහෙන් අපි එකටම ප්ලේ කියන ඔප්ෂන් එක තමයි තෝරගන්නේ. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ස්පින් කියන එක ඔබලා ඔය එන ඕකේ ගන්න. ඊට පස්සේ අපිට ඇඩ් ටිකක් එනවා. ඇඩ් බලලා තමයි වීල් එකට අපිට එන්නේ. ඊට පස්සේ අපි කරකවමු. පළවෙනි එක කරකවමු. ඒකෙන් එන කොයින් 90ක් අපි ඒක කන්ටිනියු කරනවා. ඊට පස්සේ එනවා 60ක් ඊළඟ ඊළඟට 10ක් එනවා අපිට. බලමු අපිට මොකද්ද මේ පාර එන්නේ කියලා. 29ක් ආවා මේ පාර. අපේ ස්පින් කරන් තියෙන ටික ඉවරයි. ඊට පස්සේ ආයෙ ඇඩ් ටිකක් ගත්තා මම. ස්පින් බටන් එක ඔබලා. එතකොට පස්සේ ඒ පාර මට ආවා 40ක්. දෙවෙනි පාර දැම්මට පස්සේ මට ආවා 70ක්. ඊට පස්සේ 90ක් ආවා. ඊට පස්සේ 40ක් ආවා. ඊට පස්සේ කොයින් 100ක් ආවා. අපි යමු ඒකෙන් බැක් වෙන්න. ඊට පස්සේ අපි යමු කාඩ්ස් උරලා සල්ලි හොයාගන්න තියෙන. ඊට පස්සේ ඒකට ඕකේ දෙන්න. ස්කිප් වීඩියෝ එක ඇඩ් බලලා තමයි අපිට ලකුණු මේ බලන්න පුළුවන්. ඊට පස්සේ කරන්න. ඊට පස්සේ ආයෙ බැක් වෙලා ආයෙ යන්න ස්ක්‍රැච් කියන එකට. ඊට පස්සේ ආයෙ එහෙම සූරන්න. අපිට එහෙම වාර පහක් දෙනවා ඇඩ් එක බැලුවට පස්සේ. ආයෙ යන්න තුනක් තියෙනවා තව අපිට 38ක් දුන්නා අපිට ඒකෙන්. ඒකේ 18ක් වුණා. ඒකේ 26ක් වුණා. ඊට පස්සේ ආයෙ ඒක බලන්න ඒක ඇඩ් බලන්න වුණා. ඊට පස්සේ අපිට ඇඩ් වලින් කොයින් හම්බ වෙනවා. ෆ්‍රී පහක් හම්බ වෙනවා. එතකොට ඇඩ් එක බැලුවට පස්සේ ඊට පස්සේ කොහොමද මේක විත්ඩ්‍රෝ කරගන්නේ? විත්ඩ්‍රෝ කරගන්න අපිට කොයින් 40,000ක් ඕන. 40,000ක් ඕන. ඊට පස්සේ ඒක ඕකේ දෙන්න. ඊට පස්සේ 40,000 එක්ස්පෝර් පස්සේ වගේ ගාන දීලා ඕකේ දීලා.